සුබ දවසක්. ඉතින් ඔන්න කාලීන තොරතුරු සාමාන්‍ය දැනීම ඇතුළු ලෝ වටා තොරතුරු රාශියක් අරගෙන මම ඔයාලව බලන්න ආවා. එක්සත් ජනපදයෙහි උපත ලද පළමුවන කතෝලික පාප් වහන්සේ කවුද? රොබර්ට් ෆ්‍රැන්සිස් ප්‍රෙවොස්ට් කාදිනල්තුමා හෙවත් 14 වන ලියෝ පාප් වහන්සේ. ෆේස්බුක් සමාගමේ වත්මන් නාමය කුමක්ද? මෙටා. ෆේස්බුක් සමාගමේ නිර්මාතෘ කවුද? මාක් සකර්බර්ග්. ලොව සුප්‍රකට ටෙස්ලා සමාගමේ නිර්මාතෘ කවුද? ඊලෝන් මස්ක්. ලොව ජනප්‍රියතම ක්‍රීඩාව කුමක්ද? පාපන්දු. ලොව වැඩිම ජනගහනයක් සිටින රට කුමක්ද? ඉන්දියාව. ලොව ප්‍රථම ජනාධිපතිනිය කවුද? චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග. ලොව කුඩාම රට කුමක්ද? වතිකානුව. ලෝක ජනාවාස දිනය කවදාද? ඔක්තෝබර් 1. ලොව සුප්‍රකට මොනාලිසා චිත්‍රය ඇන්දේ කවුද? ලියනාඩෝ ඩා වින්චි. ඉතින් අලුත් දැනුම ලබා ගත්තා කියලා හිතෙනවා නම් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න.